ආදරණීය දුවේ පුතේ, ඔබ මේ සිටින්නේ පාසල් ජීවිතයේ අවසන් වැදගත්ම කඩඉම අභියසයි. ඒ උසස් පෙළ විභාගයයි. මේ මොහොතේ ඔබට මහන්සි, වෙහෙසයි, සමහර විට බියෙන් හා පීඩාවෙන් පසුවනවා විය හැකියි. ඒත් මතක තබා ගන්න, මේ ඔබගේ වීර කතාවේ අවසාන පරිච්ඡේදයයි. ඔබ මෙතෙක් ආ ගමන අතිශය දුෂ්කර වුවත් ඔබ කිසිදා ඒ අත්හැරියේ නෑ. දැන් අවශ්‍ය වන්නේ අලුතින් කිසිවක් ඉගෙනීම නොව ඔබ දන්නා දේ විශ්වාස කිරීමයි. ඔබගේ සිත සැහැල්ලු කරගන්න. ඔබගේ නින්ද, ආහාර සහ විවේකය ගැන අවධානය යොමු කරන්න. ඔබගේ ශරීරය සහ මනස ශක්තිමත්ව තබා ගැනීම සාර්ථකත්වයේ පළමු පියවරයි. දුවේ පුතේ, ඔබ අනිවාර්යයෙන්ම සමත් වෙනවා. ඔබගේ උත්සාහය කිසිදා නිෂ්ඵල වෙන්නේ නැහැ. මේ කෙටි කාලය තුළ හොඳට පාඩම් කරන්න. ඔබේ අනාගතය වෙනුවෙන් මේ ටික කාලය කැප කරන්න.